皆さんこんにちは。キスナ日本学校のチャンバル先生です。よろしくお願いします。අද රාත්‍රියේ N5 past papers class එක කරනවා. එක තියෙන්නේ කුරුණෑගල මීගමු පාරේ. ෆිසිකල් කවුරු හරි සම්බන්ධ වෙන්න ඕන නම් අපේ ආයතනයට වල සම්බන්ධ වෙලා ඒ ක්ලාස් එක නොමිලේ කරන්නේ. හැමෝටම ලංකාවටම නොමිලේ. පාස් පේපර්ස් ටික කරලා කොහොම හරි ජනවාරි 18 පෙබරවාරි 8 තියෙන නැට් එක්සෑම් දෙකට කොහොම හරි ගොඩ දා ගන්න ඕන. පාස් වෙන්න නම් අනිවාර්යයෙන්ම පාස් පේපර්ස් කරන්න වෙනවා. ඒ හින්දා ඔය කට්ටිය ලංකාවේ කොහෙන් ඉගෙන ගත්ත කොයි ආයතනයට ගියත් අපිට ඒවා අදාළ නෑ. ඇවිල්ලා එක්සෑම් එක පාස් වෙන්න උනන්දු වෙන්න.みんなのためにタダでやってるね。ඔය කට්ටියට මේ ෆ්‍රී කරන්නේ. අපේ大事な時間වටිනා වෙලා පාවිච්චි කරලා අපි ඔය කට්ටියට උගන්වන්න හදන්නේ. ඇවිල්ලා ඉගෙන ගන්න. ඔය කට්ටියට තියෙන්නේ ඔන්ලයින් එකෙන් අපි ලින්ක් එක දෙනවා ගෲප්ස් වලට. ඒකෙන් ඇඩ් වෙන්නත් පුළුවන්. ඒ වගේම ෆිසිකල් එනවා නම් කුරුණෑගලාවට ඉන්නවා නම් ක්ලාස් එකට ඇවිල්ලා ඉගෙන ගන්න ඔක්කොම තදා නේ.もう先生お金はかかんないからね。මුදල් වැය වෙන්නේ නෑ. එතකොට තව එක දෙයක් කියනවා, දැන්ටත් ඔන්ලයින් ගිය සතියේත් ආවා ක්ලාස් එකට ළමයි. හැබැයි ළමයි 40ක් 50ක් විතර ඔන්ලයින් ක්ලාස් එකට මුලින්ම එනවා, ටික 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 හැලි හැලි යනවා. ටිකක් හවස් වෙද්දි රෑ වෙද්දි රෑ වෙද්දි හැලි හැලි යනවා. ඔය කට්ටිය පැය තුනක් එක තැනක ඉඳගෙන ඉන්න පොඩ්ඩක්. ඒක ඉස්සල්ලාම ඒ විනය හදා ගන්න ඕන හැමෝම. මොකද ජපාන්ට ගිහිල්ලා දයිගකු සෙම්මොන් ගක්කෝ වල ලෙක්චර්ස් තියෙනවා පැය පහ හය තියෙනවා නේ. ඒවා ඉඳගෙන ඉන්න ඕන හින්දා මේ ඉස්සල්ලාම ඒ විනය හදා ගන්න ඕන. මොකද ඔය කට්ටිය අනිවාර්යයෙන්ම මේ එක්සෑම් එක පාස් වෙන්නේ නැති වුණොත් ඔය කට්ටියට හොඳ නේ. අපි දැන් ස්ටුඩන්ට් වීසා කරනවා, මේ ප්‍රොෆෙසර්ස්ලාත් ඉන්නවා. ස්ටුඩන්ට් වීසා කරනකොට අපි දන්නවා N5 exam එක තිබ්බොත් හොඳ පාසල් වලට හොඳ සිටි වලට ගිහිල්ලා ඔය කට්ටියට අවශ්‍ය විදිහට ඒ වැඩ ටික කරගන්න පුළුවන්. දැන් ඔය කට්ටියට වෙලා තියෙන්නේ මේ අන්නේ ඒකට අවශ්‍ය තමන්ගේ මොක්ත එක මොකක් හරි තමන්ගේ පර්පස් එකක් තමන්ගේ අරමුණක් තියලා ඒ අරමුණට යන්නේ නැතුව මේ එකම තැන මේ ඉන්න හදන්නේ හැමදාම ඔය කට්ටිය සේචෝ ෂිනයි කියන්නේ ඔය කට්ටිය නොබිනයි උඩට යන්න try කරන්නේ නැහැ. පුළුවන් තරම් ඉක්මනින් ඔය එක්සෑම් එකට සහභාගී වෙලා පාස් වෙන්න try කරන්න. අපේ සුනා නිහොන් ගක්කෝ එකේ ස්ටුඩන්ට්ස්ලා ඉන්න අපේ ස්ටුඩන්ට්ස්ලාටයි එක එක තැන් වලින් ආයතන වලින් ඉගෙන ගත්ත ස්ටුඩන්ට්ස්ලාට ඔක්කොටම මේ කතාව කියන්නේ。もう本当にタダでやってるから、もうお金かかんない。もううちはもううちの大事な時間はあなたたちのために使ってる。අපේ වටිනා වෙලාව ඔය කට්ටිය වෙනුවෙන් පාවිච්චි කරන්නේ. ඒ හින්දා ඔය කට්ටිය ක්ලාස් එකට එන්න. එහෙනම්皆さんもう今日の夜5時から5ඉඳන් 8時まで8වෙනකන් නේ. එහෙනම්また会いましょう。さよなら。